සුබ දවසක් යාළුවෝ හැමෝටම. කලින් කරපු වීඩියෝ එකේ මම පෙන්නපු Theeth Whitening Essence එක ගැන ගොඩක් අය විස්තර අහලා තිබ්බා මොකක්ද ඒ කියලා. ඉතින් මම පාවිච්චි කරන්නේ මෙන්න මේ ලැන්බේනා කියන Theeth Whitening Essence එක. මේක ඔයාලට ඔන්ලයින් ගෙන්න ගන්න පුළුවන්. ඩාරාස් එකේ තියෙනවා. ඒ වගේම මම ගෙන්න ගත්තේ FB page එකක් හරහා. ඒකේ link එක මම ඔයාලට pin කරලා comment එකක් විදිහට දාන්නම්. මම මේක මෙලදී ගත්තේ රුපියල් 1490ක් වගේ මුදලකට. මේ essence එකත් එක්කම ඔයාලට එනවා cotton buds ටිකක් මේකත් එක්කම එනවා. කුඩා ප්‍රමාණයේ ලික්විඩ් බොටල් එකක් තමයි මේක එන්නේ. ඒ වගේම කියන්න ඕනේ ඔයාලා ආහාර පාන වලින් ඔයාලගේ දත්වල මතු පිට කහට බැඳිලා තියෙනවා නම් එහෙම නැත්නම් දුම් පානය නිසා බුලත් කහට ඒ වගේ අපේ එදිනෙදා ආහාරයට ගන්න කෑම බීම තේ කෝපි වගේ දේවල් නිසා දත්වල කහට බැඳිලා දත් කහ පාට වෙලා තියෙනවා නම් විතරයි මේකෙන් දුර්වර්ණ වූ දත් වල වර්ණය වෙනස් කරලා දත්වල අවපහ වෙච්ච කොටස වර්ණවත් කරගන්න පුළුවන්. මොකද සමහරුන්ගේ දත්වල ප්‍රශ්න තියෙන එනමලයම දත්වල දුර්වර්ණ වෙලා තියෙනවා. එනමලයම දුර්වර්ණ වෙලා තියෙන අයට, ඒ කියන්නේ දත් ඇතුළතම දුර්වර්ණ වෙලා තියෙන අයට මේ ක්‍රමය හරියන්නේ නැහැ. ඉතින් මතු පිටින් දත් දුර්වර්ණ වෙලා තියෙන අයට මේ ක්‍රමය හරියනවා. හැබැයි මේක දීර්ඝ කාලීනව දත් හැමදාම සුදු වෙලා තියෙන්නේ. ඔයාට මේක නිතර පාවිච්චි කරන්න සිද්ධ වෙනවා. මම පාවිච්චි කරන්නේ සාමාන්‍යයෙන් මාසෙට 3 වරක් විතර පාවිච්චි කරනවා. මොකද අපි නිතර තේ කෝපි මම නිතර කෝපි පානය කරන කෙනෙක් නිසා මගේ ටිකක් දත් දුර්වර්ණ වෙන්න ගන්නවා. ඉතින් ඒක නිසා මම මාසෙට 3 වරක් වගේ පාවිච්චි කරනවා. එතකොට මගේ දත්වල දුර්වර්ණ වෙලා තියෙන කොටස් අවපහැ වෙලා තියෙනවා නම් දත් ලස්සන්ට සුදු පාට වෙලා තියෙනවා. ඉතින් මෙන්න මේ විදිහට තමයි මේක පාවිච්චි කරන්නේ. මේ මගේ දත් නම් නෙමෙයි හොඳේ. ඉතින් මම මේ පෙන්නන්නේ ඔයාලට බුලත් කහට නිසා දුර්වර්ණ වෙච්ච කෙනෙකුගේ දත් අවපහැ වෙච්ච කෙනෙකුගේ දත් සුදු වෙන විදිහ තමයි. ඇත්තම කියන්නේ දැන් අද පාවිච්චි කරොත් හෙට උදේ වෙනකොට ඔයාලගේ දත් හොඳටම සුදු වෙලා තියෙනවා. මෙන්න මේ වගේ බොක්ස් එක තමයි ඔයාලට මේ ලැන්බේනා Theeth Whitening Essence එක එන්නේ. ඒ වගේම cotton buds ටිකක් ඇතුලේ තියෙන. ඉතින් ඒක පාවිච්චි කරලා ඉවරනාම ඔයාලට වෙනම cotton buds ටිකක් ගන්න පුළුවන්. ඉතින් මම පාවිච්චි කරන විදිය තමයි මේක. විශේෂයෙන්ම කියන්න ඕනේ වගේ දත් මුල් දිය වෙන ප්‍රශ්න තියෙනවා නම් එහෙම කෙනෙක් පාවිච්චි කරන්න එපා. මොකද පොඩ්ඩක් මේක දත් මුල් දිය වෙන කෙනෙක්ට සැර වැඩි. මගෙත් තොල් වල එහෙම ගෑවුනහම මගේ තොල් වල පොඩ්ඩක් හැම යන්න ගන්න නිසා මම තොල් ටිෂු එකකින් වහලා තමයි මේක පාවිච්චි කරන්නේ. මං තොල් පෙති වලට එහෙම ගෑවෙන්න දෙන්නේ නැහැ. ඒ වගේම වීදුරු මස් වලට මේක ගෑවෙන්නේ නැති වෙන්න පුළුවන් තරම් පාවිච්චි කරන්න. ඉතින් මම පාවිච්චි කරන්නේ මෙන්න මේ විදිහට තමයි. ඔයාලට බලා ගන්න පුළුවන් මම පාවිච්චි කරන්නේ කොහොමද කියලා. cotton bud එකකට ලැන්බේනා essence ටිකක් අරගන්න. ඊට පස්සේ ඔයාගේ කෝකටත් ඔයාගේ ලිප්ස් වලට ටිෂු එකක් තියාගන්න. මොකද මගේ තොල් වල හැම යන්න ගත්ත නිසා මට බයයි ඔයාලටත් එහෙම වෙයි කියලා. ඉතින් ඔයාගේ හැම දතකටම ඒ essence එක cotton bud එකට පොඟවපු essence ටික හැම දතකටම ආලේප කරන්න. ඉස්සරහා පේලියේ ඉඳන්ම ඇතුළට වෙනකම්ම හැම දතකටම ආලේප කරන්න. අවශ්‍ය නම් ඔයාට පුළුවන් ඔයා පාවිච්චි කරන ටූත් පේස්ට් එකටම බ්‍රෂ් කරනකොට චුට්ටක් බින්දුවක් විතර ටූත් පේස්ට් එකට දාලම ඔයාට බ්‍රෂ් කරන්න පුළුවන්. හැබැයි ඔයා මේක පාවිච්චි කරන්න කලින් අනිවාර්යයෙන්ම ඔයාගේ කට උණු වතුරෙන් සෝදන්න ඕනේ. ඒ වගේම පාවිච්චි කරාට පස්සෙත් මේක ආලේප කරලා විනාඩි 5ක් විතර තියාගෙන ඉඳලා අනිවාර්යයෙන්ම උණු වතුරෙන් ඔයා නැවත කට සෝදන්න ඕනේ. යටි ඇඳට මේ වගේ ආලේප කරලා නැවතත් උඩු ඇඳටත් ආලේප කරන්න. දත් මුල් දිය වෙන ප්‍රශ්න තියෙන අය කරුණාකරලා මේක ආලේප කිරීමෙන් වළකින්න කියලා මම කියනවා.
උඩු ඇන්දට නැවත ආලේප කිරීමේදී කොටන් බඩ් එක මාරු කරන්න නැත්නම් අනිත් පැත්ත පාවිච්චි කරන්න. ඉතින් තොල්වල මම නැවත ගෑවෙන්නේ නැති වෙන්න ආලේප කරනවා. මගේ ලොකුවට දත් කහ පාට වෙලා නැහැ. ඒ වුණාට මං ආසයි දත් ලස්සනට තියාගන්න. දත් කුහර ඒ වගේ ප්‍රශ්න නැහැ. මොකද මං දත් ගොඩාක් පරිස්සම් කරනවා මං දත් ටික. මොකද අපේ බියුටි එකේ විශේෂම අංගයක් තමයි දත් කියන්නේ. ඉතින් ලස්සනට hina වෙන්න නම් අපි දත් ටික ලස්සනට තියාගන්න ඕනේ. ඉතින් ඒක නිසා ගොඩක් අයට අමතක වෙන දෙයක් තමයි දත් ටික ලස්සනට තියාගන්න එක. ඉතින් ඒක නිසා දත් ගැන සැලකිලිමත් වෙන්න නැතුව ඉන්න එපා ඔයගොල්ලන්. විශේෂයෙන්ම දත් ගැන සැලකිලිමත් වෙන්න. ඉතින් මං උඩු ඇන්දේ සහ යටි ඇන්දේ ආලේප කරලා ඊට පස්සේ උණු වතුරෙන් මගේ කට සෝදනවා. ඉතින් මේ විදියට මාසෙට දෙපාරක් වගේ කරාම ඇති. මතු පිටින් අපි ආහාර පාන ගන්න ඒවයින් අපේ දත් අවපහැ වෙලා තියෙනවනම් ඒ අවර්ණ වෙච්ච දේවල් ඔක්කොම සේරම ඉවත් වෙලා ලස්සනට දත් සුදු වෙනවා. ඉතින් මේ තමයි මගේ ෆයිනල් රිසල්ට් එක. ඉතින් ඔන්න අහපු අය නිසා තමයි මම අද මේ වීඩියෝ එක ගෙනාවේ. ඉතින් එහෙනම් ගිහිල්ලා එන්න. ගොඩක් ආදරේ පරිස්සමෙන් ඉන්න. තෙරුවන් සරණයි.